ගයිස්, ඔයගොල්ලන් විශ්වාස කරනවද මම දැකලා තිබ්බ බීච් වලින් ලස්සනම විව් එක තියෙන බීච් එක මේක තමයි. ඇන්ඩ් මේ බීච් එකේ ඔයගොල්ලන් හිතන්නේවත් නැති තවත් හැංගුණ ලස්සන දෙයක් තියෙනවා. Yes, මගේ ටෝකියෝ ගමනේ අන්තිම ඩෙස්ටිනේෂන් එකට තමයි දැන් අපි යන්න හදන්නේ. ෂිබුයා ඉඳලා කාර් එක පාක් කරපු තැනට ඇවිල්ලා කාර් එක අරගෙන ටෝකියෝ වල ඉඳලා ඉතින් පැය එකහමාරක විතර ගමනක් ගියා කමකුරා වලට. ආයි ට්‍රස්ට් මී ගයිස්, ඔයගොල්ලන් මෙතනට ගියා කියලා කවදාවත් රිග්‍රෙට් කරන්නේ නෑ. ඒ තරම්ම ලස්සන තැනක් මේක. ඉතින් කාර් එක පාකින් එකේ දාලා නාන්න කියලා ඉතින් මුහුදට බහින්න ගියා. ටෝකියෝ වල කන්ඩ බොණ්ඩ කෙසේ වෙතත් පාකින් වලට නම් ඔයගොල්ලන්ට යනවා බර ගාණක් මතක තියාගන්න. ඒත් නාන්න ගියාම පොඩි ප්‍රශ්නයක් තියෙනවා. එන රැල්ලේ සැරට පොඩ්ඩක් වැලි ඇවිස්සලා එන්නේ. ඒත් ෆන් එකට නම් නාන්න සුපිරි තැන. මොකද එතන එච්චර ගැඹුරු නැති හින්දා. නෑවට පස්සෙත් හොඳ වතුරෙන් නා ගන්න පොට් තියෙනවා. ඒත් ඒවා 5 විතර වෙද්දි වහලා දානවා. මං පොඩ්ඩක් පරක්කු වුණ හින්දා එතන තිබ්බ ෆ්‍රී ටැප් එකකින් වතුර බෝතලයට පුරවලා නාලා තමයි ෆ්‍රෙෂ් වෙලා එන්න වුණේ. මං ඔයගොල්ලන්ට කලින් කිව්වා මේ බීච් එකේ හැංගුණ ලස්සන මෙන්න මේක තමයි. මෙතන ඉඳලා ෆූජි කන්ද සමහර වෙලාවට මාරම ලස්සනට පේනවා ගයිස්. සමහර වෙලාවට කියලා කිව්වේ මොකද ඒවා වලාකුළු වලට වැහෙන හින්දා ගොඩක් වෙලාවට. අන්තිමට බීච් එක අයිනේ මෙහෙම ඉඳගෙන ලස්සන බලාගෙන හොඳට මනෝ පාරක් ගහලා ටටා බයි කියලා එන්න පටන් ගත්තා. ජපානයේ ඉන්න ඔයගොල්ලන්ගේ යාළුවන්ට ෂෙයා කරලා කියන්න අනිවාර්යෙන් ටෝකියෝ ගියා නම් මෙතනට ගිහිල්ලා බලලම එන්න කියලා එනවා..